යාළුවනේ අද ආවා ලස්සන වොක්ස් එකක් රෙජිස්ටර් කරන්න වික් රෝඩ් එකට. ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ වික් රෝඩ් එකට. මේක ස්පෙෂල් කාර් එකක්. මේකේ ක්ලයන්ට් ඉන්නේ චයිනා ඉඳලා මේ කාර් එක ගන්න. ඉතින් ගොඩක් අපිට සතුටුයි අපිව බලලා මෙහෙම කාර් ගන්නවට ක්ලයන්ට්ස්ලා. ඉතින් මේ තියෙන්නේ බණ්ඩුර වික් රෝඩ් එකේ ඉන්ස්පෙක්ෂන් බේ එක. ඉතින් කවුරු හරි එනවනම් මේ කාර් එක ගෙනාලා ඉන්ස්පෙක්ෂන් වලට මෙතනට ගේන්න ඕනේ. ඊට පස්සේ අපි යන ඔෆිස් එක ඇතුළට. ඉතින් යන් මගෙත් එක්ක ඔන්න කාර් එක ආවා ඉන්ස්පෙක්ෂන් බේ එකට. ඉතින් ඉන්ස්පෙක්ටර් එනවා බලන්න මේ වගේ. ඉතින් තව කැරවෑන් එකක් ඇවිල්ලා ඉන්ස්පෙක්ටර් බලනවා මේ කාර් එකත්. ඉතින් මේකට රිස්ක් අපොයින්ට්මන්ට් එකක් අරගෙන එන්න ඕනේ. එතකොට තමයි කට්ටිය කාර් එක චෙක් කරලා බලලා ඔක්කොම කරලා කියන්නේ. ඉතින් අපි ඊට පස්සේ ආය ඇතුළට යන්න තියෙන්නේ. මට ආය අනිත් පැත්ත අරන්න බැරි නෝ යාළුවන්ට පෙන්නන්න. ඉතින් මේක මෙල්බන් යාළුවන්ට ගොඩක් දන්නවා. මම ලංකාවේ කට්ටියන්ට බලන්න පෙන්නුවේ පොඩ්ඩක්. ඉතින් මේකේ වැඩ ටික ඉවර කරගත්තා. ඉන්ස්පෙක්ෂන් එකට ඉන්ස්පෙක්ටර් ආවා, බැලුවා කාර් එක ඕකේ. ඉතින් අපිට නම්බර් ප්ලේට් එකක් දුන්නා. මේක දාගත්තා. ඉතින් අපි ක්ලයන්ට් දැන් කතා කරලා වැඩ ටික කරගන්න තියෙන්නේ. ඒක තමයි ඉතින් අද දවසේ වැඩ ටික. තීමින් කරගෙන යනවා. Thank you.